දුක්ඛ සත්‍ය, දුක්ඛ සමුදය සත්‍ය, දුක්ඛ නිරෝධ සත්‍ය, දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා මාර්ග සත්‍ය. එතකොට මෙන්න මේ දුක කියන එක මුලින් දැනගෙන, ඒ දුකට හේතුවක් දැනගෙන, හේතුව නැති කරපු දවසට දුකත් නැති වෙලා යනවා. අපි කරන්න ඕන පින්නතුනේ හේතුව හොයාගෙන හේතුව නැති කරන්න ඕන. ඵලය නැති කරන්න පුළුවන්ද? ඔය ඇත්තන්ට දුක නැති කරන්න පුළුවන්ද? දුක නැති කරන්න බෑ. කවුරු හරි හිතන් ඉන්නවා නම් දුක නැති කරන්න, දුක නැති කරන්න බෑ. මොකද්ද නැති කරන්න ඕන? දුකට හේතුව මොකද්ද? තණ්හාව නැති කරගන්න ඕන. තණ්හාව නැති කරගත දවසට දුක නැති වෙනවා. දුකෙන් නිදහස් වෙනවා. එහෙනම් පින්නතුනේ මේ චරිතබ්‍රම් බ්‍රහ්මචරියන් කිව්ව තැන මේ බඹසර හැසිරීම ගැන කියනකොට.